ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්න SH Chat Box අපේ YouTube නාලිකාවත් එක්ක. ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්නේ ඔයගොල්ලෝ ගාව තියෙන වීඩියෝ එකකට කොහොමද ස්ටිකර් එකක් හදාගන්නේ කියලා. ඉතින් මේක කලින් ආපු අප්ඩේට් එකක්. මේකෙදි මුලින් ඔයගොල්ලෝ දන්නවා හැබැයි ඔයගොල්ලෝ ගාව තියෙන ෆොටෝ එකට කොහොමද ස්ටිකර් එකක් හදන්නේ කියලා. ඉතින් අද කියලා දෙන්න යන්නේ ඔයගොල්ලෝ ගාව තියෙන පොඩි වීඩියෝ එකකට කොහොමද ස්ටිකර් එකක් හදන්නේ කියලා. ඉතින් මම මුලින්ම මගේ WhatsApp එකට යනවා. ගිහිල්ලා චැට් එක යවන්න ඕන, නැත්නම් ස්ටිකර් එක යවන්න ඕනේ චැට් එක මං සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මේකේ වම් පැත්තේ තියෙන ස්ටිකර් අයිකන් එක ඔයගොල්ලෝ සාමාන්‍ය දන්න අයිකන් එක. ඒකේ ක්‍රියේට් කියලා ඔප්ෂන් එකක් තියෙන උඩ ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලෝ ගාව ගැලරි එකේ තියෙන වීඩියෝස් ෆොටෝස් මෙතන පෙන්නනවා. මට වීඩියෝ එකකට අවශ්‍ය නිසා මං වීඩියෝ එකක් මෙතන තියෙන කෙටි වීඩියෝ එකක් සිලෙක්ට් කරගන්නවා. වීඩියෝ එක තියෙනවා. ඒකේ ඔයගොල්ලන්ට මේක ස්ටිකර් එක හදන්න පුළුවන් තප්පර 10 5ක් වගේ කාලයකට හදන්න පුළුවන්. මං ඒක ඩන් කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන් මෙතනින් තියෙන්න පුළුවන් ගන්න පුළුවන්. ඊට පස්සේ මේකට ඕන නම් ඔයගොල්ලන්ට අවශ්‍ය ටෙක්ස්ට් වගේ ඒවා ඇඩ් කරගන්න පුළුවන්. ටෙක්ස්ට් පුළුවන් ඇඩ් කරගන්න. ඊට අමතරව මේක ඕන තැනකට දාගන්න පුළුවන්. ඒ වගේම ස්ටිකර් එකට ගිහින් තව ස්ටිකර්ස් මේකට ඔයගොල්ලන්ට ඕන විදියට ඇඩ් කරගන්න පුළුවන්. මෙතනින් එඩිට් කරගන්න පුළුවන් ඕන ප්‍රමාණය වෙනස් කරන්න, උඩ වැඩි කරගන්න, වැඩ ගොඩක් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට කැමති විදිහට එඩිට් කරගන්න පුළුවන්. ඒක කරලා ඉවර වුණාට පස්සේ මෙතන ඔයගොල්ලෝ සෙන්ඩ් බටන් එක ඔබන්න. එතකොට ස්ටිකර් එක ප්‍රිපෙයාර් වෙනවා පේනවා. හරි, ඔයගොල්ලන්ට පේනවා ස්ටිකර් එක සෙන්ඩ් වුණා. අපි එඩිට් කරපු විදිහට අකුරු, වීඩියෝ එක, ස්ටිකර්ස් තව ඇඩ් වෙලා ඒක අපිට ඕන විදිහට වීඩියෝ එකෙන් ස්ටිකර් එක හැදිලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන් කැමති විදිහකට මේකෙන් අවශ්‍ය විදිහකට ඔයගොල්ලන් ගාව තියෙන වීඩියෝ වලට ස්ටිකර්ස් හදාගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක ගැන ඔයගොල්ලන්ගේ අයිඩියාස් පහළින් කමෙන්ට් එකක් දාන්න. මේ වගේ අලුත්ම WhatsApp tricks ගැන දැනගන්න අපේ SA Chat Box YouTube නාලිකාව සමග දිගටම එකතු වෙන්න කියලා මතක් කරනවා. ඔයගොල්ලන් අපේ නාලිකාවට අලුත් නම් අපිව subscribe කරන්න කියලත් මතක් කරනවා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙනතුරු ඔයගොල්ලන්ට සුබ දවසක්..